කම්පියුටර් එකෙන් ස්ක්‍රීන් රෙකෝඩින් කරන එක ගොඩක් අයට තියෙන ගැටලුව. තමන්ගේ මොකක් හරි ටියුටෝරියල් එකකට නැත්නම් ඔයගලන් ඔන්ලයින් සෙෂන් එකකට වගේ එකදී තමන් ස්ක්‍රීන් එක රෙකෝඩ් කරගන්න සොෆ්ට්වෙයාර් එකක් නැතිකම ගොඩක් අයට තියෙන ගැටලුව. ඉතින් මේ නිසාම ඔයගලන්ට ගේනවාද ස්ක්‍රීන් රෙකෝඩින් කරන්න පුළුවන් සොෆ්ට්වෙයාර් කිහිපයක්. ඉතින් මේ වීඩියෝ එකේදී අපි ඔක්කොම ගැන හැම ස්පෙસિෆිකේෂන් එකක් ගැන හැම දෙයක් ගැනම කතා කරනවා. තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඒ වගේම වීඩියෝ එක ගන්න අනිවාර්යෙන් like එකක් comment එකක් add කරන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. මුල්ම ස්ක්‍රීන් රෙකෝඩින් සොෆ්ට්වෙයාර් එක විදිහට ඔයගලන්ට මම හඳුන්වා දෙන්නේ Xbox Game Bar කියන සොෆ්ට්වෙයාර් එක. ඉතින් ඔයගොල්ලෝ ගොඩක් වෙලාවට දැනගෙන ඉන්නවා ඇත්තේ මේ සොෆ්ට්වෙයාර් එක අපිට ගේම් ප්ලේ කරනකොට විතරයි ස්ක්‍රීන් රෙකෝඩින් කරන අවස්ථාව හම්බ වෙන්නේ කියලා. නමුත් අපිට මේක මේ වගේ ඉන්ටර්ෆේස් එකක ඉන්නකොට ස්ක්‍රීන් රෙකෝඩින් එකක් කරන්න නැත්නම් අපි සොෆ්ට්වෙයාර් එකක වැඩ කරනකොට මොකක් හරි ටියුටෝරියල් වීඩියෝ එකක් හදනකොට ඒකේ ස්ක්‍රීන් රෙකෝඩින් එකක් කරගන්න හැම දෙයකම Xbox Game Bar කියන සොෆ්ට්වෙයාර් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයාගේ OS එක Windows 10 තියෙනවනම් ඔයගලන්ට මේක Windows 10 හෝ 11 තියෙනවා. ඔයගලගේ පරිගණකයට inbuilt software එකක් විදිහට මෙයා වෙනවා. ඉතින් අපි බලමු මෙයාගේ ක්‍රියාකාරීත්වය කොහොමද කියලා. මෙයා අපි software එකක වැඩ කරනකොට කොහොමද මෙයාව භාවිතා කරන්නේ ඒ ආදී වශයෙන් කොටස් ටික. උදාහරණයක් විදිහට මම ගත්තොත් Word software එකට ඔයගලන්ට පේනද දැන් මම ඉන්නේ Word software එක තුල. Word software එක තුල ඉන්න හිතමු අපි මෙතන තියෙන ස්ක්‍රීන් එකේ මොන හරි දෙයක් කියා දෙනට ඒකට අදාළ කරන ස්ක්‍රීන් රෙකෝඩින් එකක් කරගන්න අවශ්‍යයි. එහෙම වුණොත් අපි මුලින්ම කරන්න ඕනේ වීඩියෝ එක කරන්න තියෙන කොටසට මුලින් යන්න ඕනේ. ඒ කියන්නේ අපි ඩෙස්ක්ටොප් එකේ ඉඳියා කියලා අපිට වීඩියෝ එක රෙකෝඩින් කරගන්න අවස්ථාව හම්බ වෙන්නේ නැහැ. අපි මුලින්ම කරන්න ඕනේ අපි අදාළ කරන වීඩියෝ ක්ලිප් එක රෙකෝඩින් කරන එක ඉන්ටර්නෙට් බ්‍රවුසර් එක වෙන්න පුළුවන්. නැත්නම් අපි පාවිච්චි කරන සොෆ්ට්වෙයාර් එක වෙන්න පුළුවන්. අදාළ කරන තැනට ගිහිල්ලා ඔයගොල්ලෝ සර්ච් බාර් එකේ ටයිප් කරන්න Xbox Game Bar කියලා. ඉතින් මම X අකුර ටයිප් කරනකොට මගේ බලා ගන්න පුළුවන් Xbox Game Bar කියන software එක. ඉතින් මෙයාව ක්ලික් කර ගමන් මෙන්න මේ විදිහට අපිට මෙයාගේ ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙතෙන්දී අපිට මුලින්ම තියෙනවා මෙයාගේ capture එක save වෙන ස්ථානය වෙනස් කරගන්න location එක. ඒ වගේම setting කොටසක් තියෙනවා අපිට වෙනස් කරගන්න පුළුවන්. මෙයාගේ theme එක dark theme එකක්ද light theme එකක්ද ආදී වශයෙන් අවශ්‍ය කරන කොටස් ටික. ඊට අමතරව account එක අපේ connect කරගන්න Microsoft account එකක් තියෙනවා ඔයගලන්ට ඒක connect කරගන්න පුළුවන්. ඊට අමතරව screenshot එකක් ගන්න ඕන අවශ්‍ය කරන අපිට දීලා තියෙනවා පහසුකම. ඊළඟට recording last 30 second කියන අවස්ථාව දීලා තියෙනවා. අවසානයේ තියෙන අපිට start recording අවස්ථාව. ඒ වගේම microphone එක on කරන්න ඕනද off කරලා තියෙන්න ඕනද කියන අවස්ථාව අපිට තෝරන්න තියෙනවා. ඉතින් මම මෙතන ඔයගලන්ට මේක ස්ක්‍රීන් රෙකෝඩින් එකක් කරලා පෙන්නන්නම්. එතකොට ඔයගලන්ට තියෙයි අදහසක් මේකෙන් අපිට ගේම් වලට විතරක් නෙමෙයි අපේ ඕනම ස්ක්‍රීන් රෙකෝඩින් එක මේක තුලින් කරගන්න පුළුවන් කියන එක. මම මෙතන රෙකෝඩින් බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයගලන්ට පේනවා ඇති මෙතන රෙකෝඩින් එක ඔන් වුණා. මේ පැත්තේ ඔයගලන්ට පේන ඇති රෙකෝඩින් කොටසක් ස්ක්‍රීන් එකේ දැන් වැටලා තිනවා. දැන් මගේ ස්ක්‍රීන් එක රෙකෝඩ් වෙනවා. ඉතින් මේකෙදි ටයිම් ලිමිට් එකක් නැහැ. ඔයගලන්ට අවශ්‍ය පරිදි ඔයගලන්ගේ ස්ක්‍රීන් රෙකෝඩින් එක කරලා අවසන් වෙලා මයික්‍රොෆෝන් එක ඕන නම් ඒකත් ඔන් කරගන්න අවස්ථාව දීලා තියෙනවා. ඒ වගේම ඔෆ් කරගන්නත් පුළුවන්. අවසානයේ රෙකෝඩින් එක අවසන් කරලා ස්ටොප් බටන් එක ක්ලික් කරාට පස්සේ මේක ඔයගලන්ගේ කම්පියුටර් එකේ සේව් වෙන ඔයගලන්ට පේනවාද මෙතන ලොකේෂන් එක. මම මේවා ක්ලික් කරාට පස්සේ මේ විදියට අදාළ කරන කැප්චර් කරගත්තු වීඩියෝ ෆයිල් එක බලා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් අයගේ අදහස වෙලා තිබුණේ Xbox Game Bar එක තුල අපිට වැඩ කරවන්න පුළුවන් වෙලා තිබුණේ ගේම් වල ස්ක්‍රීන් රෙකෝඩින් එක විතරයි කියලා. දැන් ඔයගලන්ට අදහසක් ඇති අපිට ඕනම ඉන්ටර්ෆේස් එකක තියෙන වීඩියෝ රෙකෝඩින් එක අපිට Xbox Game Bar එක තුල කරන්න පුළුවන් කියලා. හරි. අපි ඊළඟ software එකට යමු. ඊළඟ ස්ක්‍රීන් රෙකෝඩින් software එක මොකක්ද කියලා බලන්න. ඊළඟ ස්ක්‍රීන් රෙකෝඩින් software එක විදිහට මම ඔයගලන්ට පෙන්වන්න හදන්නේ Zoom software එක. ඉතින් ඔයගොල්ලෝ ගොඩක් වෙලාවට අහලා තියෙන Zoom software එක අපි පාවිච්චි කරන්නේ මොන වගේ දේවල් වලටද? අපි මේක පාවිච්චි කරනවා video conferencing වලට නැත්නම් online teaching වලට වගේ දේවල් වලට තමයි මෙයාව අපි භාවිතා කරන්නේ. නමුත් මෙයාව අපිට ස්ක්‍රීන් රෙකෝඩින් කරගන්න පුළුවන්. මම ඔයගලන්ට ඒක කරන විදිය පැහැදිලි කරන්නම්. මෙතන මම ගත්තොත් මම මෙතන new meeting කියන එක ක්ලික් කරගන්නම්. එතකොට අපිට මේකෙදි කනෙක්ටිං කියලා වැටිලා මෙතනින් Zoom software එක ඔයගලන්ට පේනවා ඇති. ඉතින් මගේ account එකට මේක කනෙක්ට් වෙලා තින්නේ. මෙතනින් අපිට පුළුවන් screen recording කරන අවස්ථාව හදාගන්න. මෙතනින් මම උදාහරණයකට share screen එක අරගෙන මෙතනින් මගේ document වෙතින් word file එකට එනවා. ආවට පස්සේ අපිට දීලා තියෙනවා option එකක්. මෙතන more කියන තේ recording අවස්ථාව. අන්න ඒව ක්ලික් කරාට පස්සේ
මගේ ස්ක්‍රීන් එක රෙකෝඩින් වෙන්න පටන් ගන්න. ඔයගලන්ට පේනවා ඇති මෙතන ෂෙයාර් ස්ක්‍රීන් එක යටතේ ස්ක්‍රීන් එක රෙකෝඩින් වෙනවා. ඉතින් අවසානයේ මට රෙකෝඩින් එක අවසන් කරන්න පුළුවන් මෙතන මෝ ඔප්ෂන් එක යටතේ ස්ටොප් රෙකෝඩින් කියන ඒ වගේම පෝස් කරගන්න පුළුවන් ස්ටොප් රෙකෝඩින් කියන එක දුන්නා නම් රෙකෝඩින් එක අවසන් වෙනවා. අවසානයේ මම software එකෙන් close වුණොත් මීටර් එක end කරගත්තොත් ඔයගලන්ට පේනවා ඇති මම රෙකෝඩින් කරගත්තු ෆයිල් එක මේ විදිහට auto save එකකින් කම්පියුටර් එකේ save කරගන්නවා. ඉතින් මේ විදිහට ඔයගලන්ට zoom software එක හරහා screen recording කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ ගොඩක් වෙලාට ඒකත් දැනගෙන ඉන්නේ නැතුව ඇති. ඉතින් දැන් ඔයගලන්ට අදහසක් තියෙනවා ඔයගලන්ට අර වෙනත් software පාවිච්චි කරන ඒවට මුදල් අය කරන නැත්නම් හරියට screen recording කරගන්න හැකියාවක් නැහැ. ඒක නිසා එහෙම කිසිම ගැටලුවක් නැහැ ඔයගලන්ට මේවයි time limit එකක් නැහැ. ඔයගලන්ට අවශ්‍ය පරිදි screen එක recording කරගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟට අපි යමු තුන්වෙනි software එක මොකක්ද කියන එක බලන්න. ඊළඟට මම ඔයගලන්ට පෙන්වන්නේ Flashback කියන software එක. Flashback කියන software එකත් අපිට ෆ්‍රී අන්තර්ජාලය තුළ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මෙයාවත් අපි පාවිච්චි කරන්නේ ස්ක්‍රීන් රෙකෝඩින් වලට. ඔයගලන්ට වෙබ්සයිට් එකට ආවොත් Flashback Express කියන වෙබ්සයිට් එකට මෙතන ඔයගලන්ට තියෙනවා මේ software එකේ ඉන්ටර්ෆේස් එකේ විස්තර කිහිපයක්. මෙතන අපිට කියලා තියෙනවා the free screen recording with advanced feature කියලා. ඒතර මේකේ අපිට ස්ක්‍රීන් එක කැප්චර් කරගන්න වෙබ් කැමරා එක, ඔඩියෝ එක, ඒ වගේම රෙකෝඩ් මූවිස් with no watermark, ඒ කියන්නේ watermark එකක් අඩංගු නැතුව අපිට ස්ක්‍රීන් රෙකෝඩින් කරගන්න පුළුවන්. ටයිම් ලිමිට් එකක් නැහැ. ඒ වගේම අපිට ලේසියෙන්ම YouTube එකට වගේ අපිට ඒ වීඩියෝ එකේ software එකේ ඉඳගෙනම අපිට ඒක ෂෙයා කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් Windows only එහෙම නැත්නම් Windows පරිගණක වෙත පමණයි මේ software එක මේගොල්ලෝ හඳුන්වා දෙන්නේ. ඉතින් ඔයගලන්ට පුළුවන් මේ වෙබ්සයිට් එකට ඇවිල්ලා මම ඔයගලන්ට link එක පාර description එකේ දාලා තියන්න. ඔයගලන්ට වෙබ්සයිට් එකට ඇවිල්ලා මේ software එක download කරගන්නත් පුළුවන්. හරි මම ඊළඟ software එකට යනවා. ඊළඟ software එක විදිහට මම ඔයගලන්ට පෙන්නන්නේ APowersoft කියන screen recording software එක. ඉතින් APowersoft.com කියන වෙබ්සයිට් එකට ආවම ඔයගලන්ට APowersoft කියන මේ screen recording software එක download කරගන්න පුළුවන්. ඉතින් ඔයගලන් ලේසියෙන්ම මේකෙදී ඔයගලන්ට software එක free download කරගන්න පුළුවන්. මෙතන අපිට පහසුකම දීලා තියෙනවා. ඊට පස්සේ software එක ගැන අපිට විස්තර කිහිපයක් site එකේ පහළට આવොත් බලා ගන්න පුළුවන්. මෙයාගෙත් අපිට time limit එකක් නැහැ. ඒ වගේම අපිට save කරගන්න පුළුවන් මේ විදිහට extension කිහිපයක් අපිට දීලා තියෙනවා. MP4, WMV, AVI මේ විදිහට extension ගණනාවක් දීලා තියෙනවා. මේ screen recording එක තුලත් අපිට watermark අවස්ථාවක් නැහැ. ඒතර අපේ web camera එක on කරගන්න ඒ වගේම අපිට කිසිම ගැටලුවක් නැතුව time duration එකක limit එකක් නැතුව මෙයාව ලේසියෙන්ම screen recording software එකක් විදියට පාවිච්චි කරන්න පුළුවන්. ඔයගලන්ට આવොත් මෙතන description එක සහ මේ software එකේ introduction ටික කියව ගත්තා නම් ඔයගලන්ට ලේසියෙන් මේ software එකත් තමන්ගේ පරිගණකයට install කරගන්න පුළුවන්. ඊළඟට අවසාන software එක විදිහට මම ඔයගලන්ට හඳුන්වා දෙනවා OBS software එක. මේක ඔයගොල්ලෝ නම අහපු ගමන් දන්නවා ඇති OBS software එක කියන්නේ මොකක්ද කියන එක. සාමාන්‍ය OBS software studio එක අපි පාවිච්චි කරන්නේ live streaming වලට ගොඩක්ම. ඔයගොල්ලෝ දන්නවා ඇති මේගොල්ලන්ගේ premier sponsorලා විදිහට ඉන්නේ YouTube එක, Twitch එක, Facebook වගේ companies. මේ දවස්වල ඔයගොල්ලෝ දැකලා ඇති live ගේන ගොඩක් අය YouTube එකේ, Facebook එකේ live යන හැමෝම වගේ පාවිච්චි කරන OBS Studio කියන software එක. ඉතින් මේකෙන් අපිට පහසුවෙන්ම ලේසියෙන්ම Facebook එක තුල, YouTube එක තුල live streaming කිරීමේ හැකියාව තියෙනවා. වගේම මේක අපිට screen recording පහසුකම ලබා දෙන software එකක්. ඉතින් මේකෙදි Windows, Apple ඒ වගේම Linux කියන මෙහෙයුම් පද්ධති වර්ග තුන තුලම මෙයාව වැඩ කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් download link කිහිපයක් අපිට බලා ගන්න පුළුවන්. torrent transfer download කරගන්න, නැත්නම් normal direct link එකක් හරහා download කරගන්න. ඒ හැම පහසුකම්ම අපිට OBS Studio එක හරහා ලබා දීලා තියෙනවා. ඉතින් ඔයගලන්ට අද මම පැහැදිලි කරේ මේ විදිහට අපිට screen recording කරගන්න තියෙන softwares පහක් ගැන. ඉතින් මේකනේ මුලින්ම අපි Xbox game bar එක කතා කරා. ඊට පස්සේ Zoom software එක ගැන කතා කරා. ඊළඟට Flashback කියන software එක කතා කරා. ඊළඟට APowersoft කියන එක කතා කරා. අවසාන වශයෙන් අපි කතා කරේ OBS Studio කියන software පහ. ඒතර ඔයගලන්ට මේ software පහ ආශ්‍රයෙන් ඔයගලන්ගේ screen recording වැඩවලට, ඒ වගේම ඔයගලන්ගේ YouTube වැඩවලට, එහෙම නැත්නම් Facebook එකේ live stream වගේ දෙයකට ඔයගලන්ට මේ softwares පහම use කරන්න පුළුවන්. ඒ වගේම පහසුවෙන් අපිට මේවා භාවිතා කරන්න පුළුවන්. කිසිම time limit එකක් නැහැ. free download කරගන්න පුළුවන්.
ඉතින් try කරලා බලන්න අනිවාර්යෙන් ඔයගලගේ කමෙන්ට් අපිට වැදගත් වෙනවා මේ software පහ ගැන මොකද හිතන්නේ හැම අදහසක්ම පහල කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න තාමත් channel එක subscribe කරලා නැත්නම් පහල තියෙන රතු පාට subscribe button එක click කරන්න ඒ වගේම වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් like එක කමෙන්ට් එකක් add කරන්න එහෙනම් අලුත් වීඩියෝ එකකින් අලුත් දෙයකින් නැවත හමු වෙමු